නිලම ඇඳුමත් එක්ක 9850ක ඩිස්කවුන්ට් එකයි ගොයින් අවේ ෆුල් සූට් එකයි ෆ්‍රී දෙන ඩිස්කවුන්ට් එක තව දවස් 8යි තියෙන්නේ. අද දෙසැම්බර් 23, දෙසැම්බර් 31න් මේ ස්පෙෂල් ඩිස්කවුන්ට් එක ඉවර වෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් මේ සීතල දෙසැම්බරේ වසන්තයේ මහගෙදර අපි දෙන ස්පෙෂල්ම ඩිස්කවුන්ට් එක ගන්න. අපේ ඕනෙම බ්‍රාන්ච් එකකට ආවොත් කඩවත, මාලබේ, නිට්ටඹුව, කුරුණෑගල මේ ඕනෙම බ්‍රාන්ච් එකකට දෙසැම්බර් 31ට කලින් එන්න 9850ක ඩිස්කවුන්ට් එකකුත් එක්ක ෆුල් සූට් එක අපි ෆ්‍රී දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ෆුල් කම්ෆර්ටබල් ප්‍රීමියම් ක්වොලිටියට ඩ්‍රෙසින් එකක් එක්ක ඔයාට අලුත්ම අලුත් ක්වොලිටි අලුත්ම ඩිසයින් එකක් එක්ක නිලම ඇඳුම තෝරගන්න පුළුවන්. මේ විදිහට මේ ක්වොලිටියට ඩ්‍රෙසින් එක කරපු ඇඳුමක්. අනිවාර්යයෙන් ඔයා වෙඩින් එකට නිලම ඇඳුම අඳිනවා නම් ඔයාට වෙඩින් එකේ ලයිව් ඉන්න වෙන්නේ මෙන්න මේ විදිහට තමයි. ඔයා ෆොටෝ එකකින් මොන විදිහට එඩිටින් එකක් ඇහැට හිතට මවාගෙන තිබුණත් ඔයාට වෙඩින් එකේදී එන ක්‍රවුඩ් එකට ෆේස් කරන්න වෙන්නේ මෙන්න මේ විදිහට ලයිව් පේන්නේ මේ විදිහට. ඒක තමයි ඔයා ඇත්තට මූණ දෙන්න ඕනේ. අනිවාර්යෙන් ඒ නිසා එඩිට් කරපු ෆොටෝ එකකට රැවටෙන්න එපා කිසිම වෙලාවක. නිලම ඇඳුම ඇඳලා ලයිව් පේන විදිය තමයි ඔයා දකින්න ඕනේ. මොකද ඔයාට පස්සේ තමයි ඇල්බම් එකක් හම්බ වෙන්නේ, thank you card එක එන්නේ. නමුත් ඒවා විදිහට නෙමෙයි වෙඩින් එකේදී ඔයාට ඉන්න වෙන්නේ මෙන්න මේ විදිහට. මේ පෙනුම තමයි ලයිව් විදිහට ඔයාට වෙඩින් එකේදී එන ක්‍රවුඩ් එකට ෆේස් කරන්න වෙන්නේ. නිවැරදිව කෙහෙල් මුවේ හැඩය කියන්නේ මෙන්න මේකට තමයි. මේ විදිහට දෙපැත්ත උකුල පිම්බිලා පහළට ලස්සනට කෙහෙල් මුවක් විදිහට ලස්සනට හැඩ වෙලා, ඒ වගේම තමයි මේ කිසිම පත්තර කඩදාසි මොකුත් නෑ මේවා ඇතුලේ. ඒකයි විශේෂත්වය. ෆුල් කම්ෆර්ටබල් ඔයාට පාන්දර ඉඳලා දවස ඉවරනකන් හිනා වෙලා ඉන්න පුළුවන් විදිය ඩ්‍රෙසින් එකක් තමයි මේ තියෙන්නේ. ඒ වගේම තමයි මේ පහළ කොටසේ පහළම කොටස යටම කොටස ඇවිදින කොටවත් එළියට එන්නේ නෑ. ඒ හැඩේ ඒ විදියටම තියෙන ඔයාට පේනවා ඇති. ඒකයි වසන්තයේ මහගෙදර විශේෂත්වය. අපි හැම වෙලාවෙම කියන්නේ මේ ජැකට් එක ඕනෙම කෙනෙකුට අත් දෙක පිටිපස්සට දාන්න කියලා ඇඟට දාන්න පුළුවන්. හැබැයි මේ ඉනෙන් පහළ කොටස ලේසියෙන් ඩ්‍රෙස් කරන්න බෑ. පත්තර කඩදාසි නැතුව මේ විදියට මේ කම්ෆර්ටබල් එක, ඒ වගේම මේ හැඩේ ඉඳගත්තාම මේවා කිසිම වෙලාවක එබිලා හිටින්නේ නෑ. ඒකයි විශේෂත්වය. හිනා වෙලා ඉන්න පුළුවන් මුළු දවසම වසන්තයේ මහගෙදර ඩ්‍රෙසින් එකත් එක්ක ඉන්නවා නම් තව දවස් 8යි තියෙන්නේ. නිලම ඇඳුමත් එක්ක 9850ක ඩිස්කවුන්ට් එකක් ඕෆ් එකක් හම්බ වෙනවා. ඒ වගේම තමයි ගොයින් අවේ ෆුල් සූට් එක ඔයාට ෆ්‍රී හම්බ වෙනවා. මෙන්න මේ වගේ කිට් තියෙනවා. ඔයාට ඇවිල්ලා ඕනේ කිට් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් දෙසැම්බර් 31ට කලින් අපේ බ්‍රාන්ච් එකට එන්න කඩවත මාලබේ නිට්ටඹුව කුරුණෑගල. ඉතින් බ්‍රාන්චස් ටික තියෙන තැනත් කියන්නම් ඔයාලට. නොදන්න අයගේ දැන ගැනීමට අපි කියන්නම් අපේ වසන්තේ මහගෙදර බ්‍රාන්චස් කොහෙද තියෙන්නේ කියලා. මාලබේ බ්‍රාන්ච් එක තියෙන්නේ අතුරුගිරිය පාරේ පොලිසිය අසල, මාලබේ පොලිසිය අසල. ඒ වගේම තමයි කඩවත බ්‍රාන්ච් එක තියෙන්නේ නුවර පාරේ ඇල්දෙනියේ හර්ෂ ටේලර්ස් අසල. ඒ වගේම තමයි නිට්ටඹු බ්‍රාන්ච් එක තියෙන්නේ හරියටම නුවර පාරේ පාරෝ හොටෙල් එක ඉස්සරහා. ඒ වගේම තමයි කුරුණෑගල බ්‍රාන්ච් එක තියෙන්නේ හරියටම දඹුල්ල පාරේ එපිටොම් හොටෙල් එක ඉස්සරහා. ඉතින් මේ බ්‍රාන්චස් වලින් ඕනෙම එකකට ආවොත් ඔයාට දෙසැම්බර් 31ට කලින් හැබැයි එන්න ඕනේ. දෙසැම්බර් 31ට කලින් ආවොත් ඔයාට නිලම ඇඳුමත් එක්ක 9850ක ඩිස්කවුන්ට් එකයි ෆුල් සූට් එක ෆ්‍රී ගන්න පුළුවන්. සාමාන්‍ය රුපියල් 20000 25000 අතර මිලක් වෙන ෆුල් සූට් එක අපි ෆ්‍රී දෙනවා. එතකොට ලොකු ඩිස්කවුන්ට් එකක් කරනවා මේ දෙසැම්බරේ. ඉතින් අපි ආරාධනා කරනවා ඔයාලට එන්න කියලා. මොකද මේ වගේ ක්වොලිටි ඩ්‍රෙසින් එකක් එක්ක නිලම ඇඳුමක් හොයාගන්න ඕනේ නම් ඩිස්කවුන්ට් එකකුත් එක්ක වසන්තයේ මහගෙදරට එන්නට කියලා අපි ආරාධනා කරනවා. මේ තියෙන්නේ අලුත්ම ඩිසයින් එකක්. ඉතින් මේ යුනික් ඩිසයින් මේවා අපිම ඩිසයින් කරලා හදපු ඩිසයින් තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ අලුත්ම ඩිසයින් එකක් තෝරගන්න වසන්තයේ මහගෙදරට ආවොත්. විශේෂත්වය තමයි අපි ඔයාට වෙඩින් එකට මාසෙකට කලින් අපි ළඟ තියෙන යුනික්ම ඩිසයින් එක තමයි තෝරගන්න දෙන්නේ. නැත්තම් ඔයා අද බුකින් එක දාන්න ඇවිල්ලා අද තියෙන ඇඳුම නෙමෙයි අපි ඔයාට දෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඔයාගේ වෙඩින් එක 2027 තිබුණත් 2027 අදාළ දිනයට මාසෙකට කලින් අපේ බ්‍රාන්ච් එකකට ආවහම ඒ බ්‍රාන්ච් එකේ ඒ අවස්ථාවේ තියෙන යුනික්ම ඩිසයින් එක තමයි අපි දෙන්නේ. ඒකයි වසන්තයේ මහගෙදර විශේෂත්වය. මේ වගේ අලුත්ම ක්වොලිටි අලුත්ම ඩිසයින් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ජැකට් එකට සමානව උත්තුංග දේහධාරී පෙනුම ඉස්මතු වෙන මේ ෆුල් කම්ෆර්ටබල් ඩ්‍රෙසින් එක ඔයාට ගන්න පුළුවන් වසන්තයේ මහගෙදරට ආවොත්. ඒකයි මේ. ස්පෙෂල් ඩිස්කවුන්ට් එක මේ දෙසැම්බර් එකේ අපි දෙන්නේ. ඔයාටත් එන්න පුළුවන් මේ බ්‍රාන්ච් එකට ඇවිල්ලා බලන්න පුළුවන් අපි කියන දේවල් ඒ විදිහට තියෙනවද, ඒ ක්වොලිටිය මේ ෂෝරූම් එකක් ඇතුලේ තියෙනවද කියන එක බ්‍රාන්ච් එකට විසිට් කරලා බලන්න දෙසැම්බර් 31ට කලින්..